Olo. Magic Olo. Kist vetin ma pamanai. බහුදින දිවර යාත්‍රා යුදාගින නීති විරෝධී ලෙස ප්‍රංශයට සහ ඔස්ට්‍රේලියාවට යාමට තත්කල 47 දෙනෙක් වෙන්නපුව කොලින්ජාඩිය ප්‍රදේශයේදී අද අලුයම නාවික හමුදා භාරයට ගෙනුණා. පිරිස අතරකාන්තාවන් 6 දිනක සහ කුඩා දරුවන් 3 දිනක වන අතර ඔවුන් වැල්ලවත්ත, මරවිල, හලාවත, මුන්දම, මහවැව, ත්‍රිගුණාමලය, වවුනියාව, සෙට්ටිකුලම, ජෝපනීස් සහ මඩකලපු යන ප්‍රදේශවල පදිංචි කරවන් බවයි පොලිසිය පවසන්නේ. මෙම රටවලට පිටත් කරන බව පවසා මරවිල ප්‍රදේශයේ දේවගතිවරයෙකු එකයිකුගෙන් රුපියල් ලක්ෂ 6 හමාරක මුදලක් ලබා ගත් බවත් එහිදී අනාවරණ වී තිබෙනවා. अंपर पुलिस विविध पेमिल अंशेट अनुयुक्त सेवेकल उप पोलिस परीक्षक वरेकु अदुदेस्तन पोलिस बरक्के तुलदी सी राजकारी गिनियावियन वेरितवागिन तिबेनवा बरपतल तुवालदबु उप पोलिस परीक्षक वरेया अंपर महरोहले देरिसत्कर एककेय प्रतिकार लबन अतर ओहु हांगवेल प्रदेशे पदिंची 56 हवरदी विवाहक पुत्कलेक හම්බන්තොට කටුවැව පෙරණි හම්බන්තොට මාර්ගයේදී අතිබලති විදුලි රැහෙනක ගැටි වන අලිය කුමිය ගොස් තිබෙනවා. අලිය විදුලි කණුවේ ආධාරක කම්බියෙහි ගැටි විදුලි කණුව කෙරී ගොස් ඇති අතර ඒ සමග විදුලි රැහෙනක් වන අලියාගේ සිරුරෙහි ස්පර්ශ වී ඇති බවටයි වනජීවී නිලධාරීන් සැකපල කරන්නේ. ඕලෝ මැජික් ඕලෝ හිස්ට් වෙතින්ම පමනයි.